අපි ඔයාලට කිව්වනේ අපි මේ YouTube channel එකෙන් කියලා දෙන්න යන්නේ මොකක්ද කියලා. දැන් බය නැතිව කෑම කන්න පුළුවන්. අපි කියනවා රසගුණ. ඔව් අපි ඇත්තටම රසගුණ කියන තමයි යන්නේ. හැබැයි අපි මුලින්ම කරන්න යන්නේ අපේ රටටම ආවේනික කෑම මොනවද කියලා පොඩ්ඩක් හොයලා බලන එක. හැබැයි මේවා දේශීය ආහාරපාන විතරක්ම නෙමෙයි. ශ්‍රී ලංකාව කියන්නේ බහු සංස්කෘතික රටක්. ඒ කියන්නේ ඒ විවිධ සංස්කෘතීන්ට අනුව හැදුණු ආහාර සංස්කෘතියක් අපේ රටේ තියෙනවා කියන එකයි. ඒකෙන් අදහස් වෙන්නේ ලංකාව කියන්නේ විවිධ ආහාර රටාවල් වලින් පොහොසත් රටක් කියන එකයි. ලංකාව තුළ බොහෝමයක් කෑම වර්ග කේන්ද්‍රගත වෙලා තියෙන්නේ සහල් සහල් පිටි. ඒ වගේම පොල් මුසු කරගනිමින්. ගොඩක් ලාංකිකයන් එළවලු ව්‍යංජන වලට වැඩිපුර කැමැත්තක් දක්වනවා. හැම ප්‍රදේශයකම වගේ ප්‍රධාන ආහාරය වෙන්නේත් බත් සහ ව්‍යංජන. මේ ව්‍යංජනවලට විශේෂ රසයක් එකතු කරන්න උණුසුම් කුළුබඩු ලයිස්තුවකුත් තියෙනවා. මේ කුළුබඩු ආහාරවලට රසයක් එකතු කරනවා විතරක් නෙමෙයි. ඔයාගේ අතේ තියෙන පිඟානට ආයුර්වේද වටිනාකමකුත් එකතු කරනවා. ලංකාව තුළ කලාපීයව විවිධ කෑම වර්ග ඒ වගේම ඒවා පිසගන්න විවිධ ක්‍රම භාවිතා කරනවා. ඒ වගේම ඒවයින් එකිනෙකට වෙනස් විවිධ රසයනුත් දිවට එකතු කරනවා. උදාහරණයක් විදිහට දකුණේ ඇඹුල්ටියල් අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම අද වෙනකොට ලංකාව තුළ දකින්න පුළුවන් වෙනස්ම කෑමක් තමයි කොත්තු කියන්නේ. කොත්තු වෙනස්ම කෑමක් කියලා කිව්වේ ලෝකෙ කොත්තු වර්ග කොච්චර තිබුණත් ලංකාවට එන විදේශිකයන් එක පාරක්වත් අපේ රටේ කොත්තුවක් රස බලන්න අමතක කරන්න නැති නිසා. අපි දැන් මේ පෙන්නන්න යන්නේ ලංකාවේදී ඔයාලගේ දිවට වෙනස් විදිහේ රසයන් ගෙනෙන්න පුළුවන් ආහාර වර්ග කීපයක්. බලන්නකෝ රස මතක් වෙනවද කියලා. දැන් බය නැතිව කෑම කන්න පුළුවන්. අපි කියනවා රසගුණ.